සුබ දවසක් මගේ දූල පුතාලා හැමෝටම. අද ටීචර් ඔයාලට කියලා දෙන්න යන්නේ A4 කොලයක් භාවිතා කරලා කොහොමද ඝනකයක් හදන්නේ කියලා. අපිට මේ ඝනකය හදන්න අවශ්‍ය වෙනවා A4 කොලයක්, ඒ වගේම කතුරක්, පැන්සලක්, අඩි රූලක්. දැන් අපි බලමු කොහොමද මේ ඝනකය අපි හදන්නේ කියලා. මට කියන්න දූල පුතාලා මේ half sheet කොලේ නැත්නම් මේ A4 කොලේ හැඩය මොකක්ද? අන්න හරි ඍජු කෝණාශ්‍රයක් නේද? හරි. දැන් ඔන්න අපිට මේ ඍජු කෝණාශ්‍රය සමචතුරස්‍රයක් බවට පත් කරගන්න ඕනේ. ඒකට අපි මුලින්ම මෙන්න මේ විදිහට එක කෙළවරක් අරගෙන මෙන්න මේ විදිහට නවා ගන්න ඕනේ. බලන්න පුතේ ටීචර් නවන විදිහ හොඳට බලාගෙන ඉන්න. ඔය විදිහට එකිනෙකට සමපාත වෙන විදිහට අපි මෙන්න මේ විදිහට නවා ගන්නවා. ඊට පස්සේ දුවේ පුතේ ඔයාලට පේනවද මේ නැවුණු තැන? ඊට පස්සේ අපි කරන්නේ අන්නේ දිගේ අඩි කෝදුව තියලා පැන්සලෙන් ඉරක් ඇඳ ගන්නවා. හරිද? පුතාලා ටීචර්ත් එක්කම හදන්න ඕනේ දැන්. ඊට පස්සේ කතුර අරගෙන අපි අර පැන්සලෙන් ඉරක් ඇඳ නේද? අන්නේ දිගට කපාගෙන යන්න ඕනේ. මේක කපද්දි පුතේ අර අපි පැන්සලෙන් ඉර ඇඳපු දිගේම කපාගෙන යන්න. එහෙ මෙහෙ යන්න දෙන්න එපා. හරි. අපි ඔන්න දැන් කපලා ඉවරයි. ඊට පස්සේ අපි මේ ඍජු කෝණාශ්‍ර කෑල්ලක් තියෙන්නේ. ඒක අයින් කරනවා. ඊට පස්සේ දැන් බලන්න අපි ගාව මොකක්ද තියෙන්නේ? ත්‍රිකෝණයක් නේද? මේ තියෙන්නේ ත්‍රිකෝණයක්. ඊට පස්සේ අපි මේක දිග අරිනවා. දැන් මොකද්ද තියෙන්නේ? සමචතුරස්‍රයක් තියෙනවා. හරි. ඊට පස්සේ පුතේ දැන් අපි මේ පැත්තට නැවුවනේ නේද? ඊළඟට අපි මේක දිග ඇරලා අනිත් පැත්තටත් ඒ විදිහටම ඔන්න සමචතුරස්‍රයේ සමාන කොටස් දෙකක් විදිහට බෙදෙන විදිහට ඔන්න අපි ආපහු සැරයක් නවා ගන්නවා. හරිම ලේසි පුතේ හොඳට බලාගෙන ඉන්න. හරි. ඊළඟට අපි ආයෙමත් දිග ඇරලා ඔන්න ආපහු සමචතුරස්‍රයේ මේ පැත්තට සමාන කොටස් දෙකක් බෙදෙන විදිහට හොඳට නවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි ආයෙමත් සැරයක් මොකද කරන්නේ? මේක දිග ඇරලා අනිත් පැත්ත හරවලා ආයෙමත් මේ සමචතුරස්‍රය සමාන කොටස් දෙකකට බෙදෙන විදිහට මෙහෙම තදට නවා ගන්නවා. හරි. ඊළඟට අපි මේ හදාගත්තු එක අනිත් පැත්ත හරවලා පුතාලට පේනව නේද මේ මැද? එතෙන්ට මේ විදිහට ඇඟිල්ල තියලා ඊට පස්සේ ටීචර් මේ පෙන්නන විදිහට අපි මේ කොලේ හදා ගන්න ඕනේ. බලන්න කොහොමද හදන්නේ කියලා. මේ ටික හදාගත්තා නම් පුතාලට ඉතුරු ටික හදාගන්න එක හරිම ලේසි වැඩක්. බලන්න කොහොමද කරන්න කියලා. මේ විදිහට අරගෙන ඊට පස්සේ නැවුම් පාරවල් තියනවා නේද? ඒ නැවුම් පාරවල් දිගේ අපි ලස්සනට නවා ගන්න ඕනේ. අපි කලින් නවලා පාරවල් හිටලා තියනවනේ නේද? ඒ දිගේ ලස්සනට මෙහෙම නවා ගන්න ඕනේ. මගේ පුතාලා ලස්සනට නවන්න බලන්න. හරිද? මෙහෙම නවා ගත්තට පස්සේ පුතේ අපිට මොකද්ද ලැබෙන්නේ? ත්‍රිකෝණයක් ලැබෙනවා. හරි. ඊළඟට අපි මොකද කරන්නේ? දැන් ඔන්න ආපහු සැරයක් බලන්න. අපි මෙන්න මේ විදිහට තමයි මේ සමචතුරස්‍රය
ත්‍රිකෝණයක් වෙන්න හදාගත්තේ. හරිම ලේසි. ඊට පස්සේ අපි මේ ත්‍රිකෝණය මෙහෙම තියලා මේ ත්‍රිකෝණයේ එක කොනක් අරගෙන ඔන්න බලන්න. අපි මෙහෙම තියලා ඔන්න ආයෙමත් සැරයක් නමා ගන්න. හරිද? ඊළඟට අනිත් කොනත් අරගෙන ඒ විදිහටම අර කලින් කොන නවපු තැනටම තියලා මෙන්න මේ විදිහට ලස්සනට නවා ගන්න ඕනේ. හරිද? ඊළඟට අපි මේක අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවලා ඒකත් එක කොනක් අරගෙන මේ විදිහට මුල්ලට තියලා තද කරලා නවා ගන්නවා. අනිත් කොනත් අරගෙන ආපහු ඒ ළඟින්ම ලස්සනට තියලා ඔහොම නවා ගන්නවා. හරිද? දැන් ඔන්න මගේ පුතාලා නමලා ඉවරයි. ඊට පස්සේ බලන්න පුතේ ඔයාලට පේනවද හිඩසක්? හිඩසක් පේනව නේද? බලන්න දෙපැත්තෙම හැම හිඩසක් තියෙනවා. ඊළඟට අපි කරන වැඩෙත් ඔන්න මගේ පුතාලා බලා ගන්න. හිඩසක් තියෙනව නේද? අන්නේ හිඩසක් තියෙන තැනට අපි මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕනේ. බලන්නකෝ. ඔන්න අපි එක කොනක් අරගෙන අර හිඩස තියෙන තැන හරි මැද්දට මෙන්න මෙහෙම නවා ගන්න ඕනේ. අන්න හරි. දැන් අනිත් පැත්තත් ඒ හිඩස තියෙන තැන හරි මැද්දෙන් නවා ගන්න ඕනේ. බලන්න ටීචර් නවලා තියෙන විදිහ. දැන් අනිත් පැත්තත් හැරෙව්වා. ඒ විදිහටම හිඩසේ හරි මැදට එක කොනක් නවා ගත්තා. අනිත් පැත්තත් මොකද කරන්නේ? එතනටම හිඩස තියෙන තැනට හරි මැද්දට නවා ගන්නවා. හරි. දැන් බලන්න මෙන්න මේ විදිහට තමයි පුතේ තියෙන්නේ. ඊට පස්සේ අපි බලනවා මේ නවපු තැන කොහෙද පොකට් එකක් තියෙන්නේ කියලා. හිස් සාක්කුවක් තියෙන්නේ. මේ තියෙන හිස් සාක්කුවක්. බලන්න පුතාලා හදපු එකේ තියනවද කියලා. ටීචර් හදපු එකෙත් ඔන්න හිස් සාක්කු දෙකක් තියෙනවා එක පැත්තක. පේනව නේද? දැන් බලන්නකො මොකද අපි කරන්න කියලා ඊළඟට. මේ කෑල්ල අරගෙන අර හිස් සාක්කුව ඇතුළට ඔන්න ඔහොම දානවා. ලස්සනට දාලා මෙතන තද කරගන්න ඕනේ. ඊට පස්සේ මොකද කරන්නේ? අනිත් කොනත් අරගෙන මේ සාක්කුව ඇතුළට දාලා ඔහොම තද කරගන්නවා. හරිද? හරි. ඊළඟට අනිත් පැත්ත හරවලා ඒ පැත්තෙත් බලනවා අපි සාක්කු දෙකක් තියෙනවද කියලා. ඔන්න තියෙනවා සාක්කු දෙකක්. අපි ඊට පස්සේ මොකද කරන්නේ? එක කොනක් අරගෙන ඔන්න එක සාක්කුවක් ඇතුළට දානවා. දාලි වෙලා ලස්සනට නවා ගන්නවා. අනිත් සාක්කුව ඇතුළට අනිත් කොන දාලා ඒකත් ලස්සනට නවා ගන්නවා. දැන් හරි නේද පුතේ මෙතනට වෙනකම්? ඔයාලත් හදලා ඉවරයි නේද? ඊළඟට බලන්න අපි මොකද කරන්න කියලා. ඊට පස්සේ මේ ඉහළ තියෙන කොන මෙන්න මේ විදිහට අපි මැද්දට නවා ගන්න ඕනේ. ඊට පස්සේ මොකද කරන්නේ? ඒක අනිත් පැත්තට ඒ විදිහටම නවා ගන්නවා. අපි අර නවපු පාර දිගේම තමයි අනිත් පැත්තට නවා ගන්නෙ. හරිම ලේසි. මුලින්ම එක පැත්තකට නැවුවා. ඒ නවපු පාර දිගේම අපි මොකද කළේ? අනිත් පැත්තට නැවුවා. මේකම අපි ඔන්න අනිත් පැත්තටත් කරනවා. කොහොමද කරන්නේ? එක පැත්තකට නවනවා. ඊට පස්සේ ඒක හොඳට නවලා ආපහු අනිත් පැත්තට නවනවා. හරි නේද? මොකද්ද පුතේ අපි කළේ?
මේක එක පැත්තකට නැවුවා. ඊට පස්සේ නවපු පාර දිගේම අනිත් පැත්තටත් නවා ගන්නවා. හරි. ඊළඟට මේ නැවුම් පාරවල් පේන්නේ නැති වෙන්න අපි මෙන්න මේ විදිහට මේක හරව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි හරවගන්නේ. මේක තියෙන විදිහ පුතාලට පේනවනේ නේද? ඒකේ නැවුම් පාරවල් පේන්නේ නැති විදිහට අපි මෙන්න මේක මේ විදිහට හදා ගන්නවා. හරිද? දැන් ඔන්න මුකුත් නැවුම් පාරවල් පේන්නේ නැහැ. කෑලි කෑලි තියනවද කොහෙන්වත්? නැහැ. ඊට පස්සේ බලනවා මේ දෙපැත්තෙන් කොයි පැත්තේද හිලක් තියෙන්නේ කියලා. බලන්න. මේ පැත්තේ හිලක් තියෙනවද? නැහැ. අනිත් පැත්තේ බලන්න. ඒ පැත්තේ නම් හිලක් තියෙනව නේද? පොඩි සිදුරක් තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේ සිදුරට මොකද කරන්න කියලා. අපි මේ සිදුරට පිම්බම මොකද දන්නවද වෙන්නේ? මෙතනින් ලස්සන ඝනකයක් හැදෙනවා. ඔන්න ආයෙමත් බලන්න පුතේ. මේ පැත්තේ සිදුරක් නැහැ. අනිත් පැත්තේ සිදුරක් තියෙනවා. අපි දැන් අපේ පුංචි යාළුවට කතා කරලා කියමු මේ සිදුරට පිඹින්න කියලා. ඊට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. කෝ අපේ යාළුවා එන්න බලන්න. අපේ පුංචි යාළුවා ඔන්න මේක අතට ගත්තා. ඔන්න යාළුවා දැන් පිඹිනවා. මොකද්ද පුතේ උනේ? අපි මේකට පිඹපු ගමන්ම මොකද්ද හැදුනේ? ලස්සනම ලස්සන ඝනකයක් හැදුනා. හරිම ලස්සනයි නේද? ඔන්න ඔය විදිහට තමයි පුතේ අපි ලස්සනම ලස්සන ඝනකයක් කඩදාසි කොලයක් භාවිතා කරලා හදාගන්නේ.